මේ මම දැන් කියන්න යන්නේ මේ ඉන්ෆ්‍රාරෙඩ් සෙන්සර් ලැම්ප් හෝල්ඩර්. මේ ගැන ගොඩක් කට්ටිය අහලා තිබ්බා මට. දැන් මට පැහැදිලි කරන්න අමාරු තිබ්බා. මේ නිසා තමයි මේ වීඩියෝ එක මං දාන්නේ. මේ ඉන්ෆ්‍රාරෙඩ් සෙන්සර් හෝල්ඩර් කියන්නේ මෝෂන් සෙන්සර් හෝල්ඩර් එකක් තමයි. මේකට ඔයාගේ ගෙදර තියෙන හෝල්ඩර් එක දාලා මේකට බල්බයක් දාන්න. කවුරු ආවොත් විතරයි මේ සෙන්සර් එක ඔන් වෙන්නේ. හරිද? දැන් මේකෙන් පුළුවන් ඔයාට තප්පර, ඒ කියන්නේ ඔන් වෙලා තියෙන තප්පර ගාන තප්පර 16, තප්පර 32, තප්පර 300 වෙනකම් ඇඩ්ජස්ට් කරලා තියන්න පුළුවන්. අනිත් පැත්ත තියෙනවා, ඒ කියන්නේ දවල් වෙලා, ඒ කියන්නේ මේ ඩේ වෙලා විතරක් පත්තු වෙනවා, ඩේ වෙලාට දාන්න පුළුවන්. නැත්තම් මේ රෑට විතරක් පත්තු කරන්න දාන්නත් පුළුවන්. මේ සිස්ටම් එක තියෙනවා. මේක සාමාන්‍යයෙන් ඔයාට ඩිටෙක්ෂන් රේන්ජ් එක මීටර් 2 3 වෙනකම් වැඩ කරනවා.